Hi, good morning ළමයි. ඔන්න අද මම ඔයාලට ගෙන්න එන්නේ නිന്ദා අපහාසය ගැන. අපි යම්කිසි කෙනෙක්ට නිന്ദා අපහාස කරනවා නම් ඒ වැරදි. ඒ වගේම ඒක පාපයක්. ඒ කියන්නේ ගැහැණියකට, විශේෂයෙන් ගැහැණියකට කාන්තාවකට නිന്ദා අපහාස කරනවා නම් ඒ ආකාරයෙන්ම අනිත් පැත්තට තමන්ට වදින බව මතකයේ තබා ගන්න. ඒ වගේම කිසිම විටක තමන්ගේ භාර්යාවට අපහාස කරන්න එපා, නිന്ദා අපහාස කරන්න එපා. මොකද මන්දයත් ස්වර්ග රාජ්‍ය දෙවියන් වහන්සේ, දේව් මාතාවන්, ශුද්ධාත්මයාණන් වහන්සේ, ජේසුස් සමිඳාණන් වහන්සේ ඒ නිന്ദා අපහාස ලබන කෙනාව මේ ලෝකයේදීම උසස් කරනු ලබනවා. ඒ වගේම මේ ලෝකේ ජීවිතය අවසන් කර ඒ ලෝකෙට ගියයින් පසු සදාකාල මෝක්ෂ රාජ්‍යයේ උසස් වීම ලබා දෙනු ලබනවා. ඒ වගේම කාටවත්ම නිന്ദා අපහාස කරන්න එපා. ජේසු පිහිටයි.